අද අපි මේ වීඩියෝකින් කතා කරමු සංචාරක හා ඉඩම් අමාත්‍යාංශයේ රැකියා ඇබෑරතු ගැන. සංචාරක හා ඉඩම් අමාත්‍යාංශය යටතේ මිනින්දෝරු දෙපාර්තමේන්තුවේ පුහුණුවත් සමග පුහුණු කාලයටත් වැටුප් ගෙවමින් ලබා දෙන වටිනා රැකියා ඇබෑරතුවක් ගැන තමයි අද අපි මේ වීඩියෝකින් කතා කරන්නේ. සම්පූර්ණ රැකියා විස්තරය සමග ආයුධම් පත්‍ර ලබා ගන්න කොහොමද, නිවැරදිව ආයුධම් කරන්න කොහොමද කියන එක ගැන වීඩියෝ එක අතරතුරදී කතා කරමු. එහෙනම් අපි යමු වීඩියෝ එකට. සීනයක් වූ රැකියා අවස්ථාව තවදුරටත් සීනයක් නොවන්නට දිනපතා අලුත් වන රැකියාව වේගවත් සහ නිවැරදිව ආයුධම් පත්‍රය සමග නොමිලේම වූ එකට. සංචාරක හා ඉඩම් අමාත්‍යාංශය යටතේ මිනින්දෝරු දෙපාර්තමේන්තුවේ ශ්‍රී ලංකා තාක්ෂණ සේවයේ සිතියම් තාක්ෂණ නිලධාරී තනතුරට බඳවා ගැනීමේ විවෘත තරග විභාගය ගැන තමයි අද අපි මේ වීඩියෝකින් කතා කරන්නේ. සිතියම් තාක්ෂණ නිලධාරී තනතුරේ පුරපාඩු 39ක් සඳහා මේ විදිහට ආයුධම් පත්‍රයක් හැදවලා තියෙනවා. එතකොට මේ රැකියාවේ තනතුරු නාමය වෙන්නේ සිතියම් තාක්ෂණ නිලධාරී කියන තනතුර. මේක පුහුණු කිරීමේ ශ්‍රේණියෙන් තමයි ආරම්භ කරන්න තියෙන්නේ. හරි, අපි මේ තනතුරේ රාජකාරී ස්වභාවය ගැන කතා කරමු. තේමා සිතියම්, භූලාක්ෂණික සිතියම් සහ අනිකුත් සිතියම් වල දත් සැකසුම, දත්ත පද්ධතිවලට දත්ත ඇතුළත් කිරීම, දත්ත පද්ධතිය ඇතුළෙන් සිතියම් නිෂ්පාදනය, පුනරීක්ෂණය, තත්ත්ව පාලනය, අලවිය ඇතුළු සිතියම් නිෂ්පාදනයට අදාළ අනිකුත් තාක්ෂණික කටයුතු, මැනුම් පිළිබඳව කාර්යාලීය මූලික හා අවසන් කටයුතු, ඒ වගේම මහජනයාට පිඹුරුපත් නිකුත් කිරීම, ඊට අදාළ ලේඛන පවත්වාගෙන යාම, ප්‍රගති වාර්තා පිළියෙල කිරීම සහ මැනුම් දත්ත පද්ධතිවල කටයුතු සිදු කිරීම කියන එක කටයුතු තමයි ඔයාලට මේ තනතුරේදී කරගෙන යන්න තියෙන්නේ. හරි, අපි ඊළඟට වැටුප ගැන කතා කරමු. පළවෙනි අවුරුදු දෙකේදී ඔයාලට පුහුණු කිරීමේ ශ්‍රේණිය තමයි මුලින්ම ඉන්න වෙන්නේ. ඒකෙදි පළමු වසරේදී මාසික දීමනාව විදියට රුපියල් 27140ක් වශයෙන් උත්, දෙවන වසරේ මාසික දීමනාව රුපියල් 27440ක් වශයෙන් උත් ඔයාලට ලබා ගන්න පුළුවන්. හරි, ඊළඟට තුන්වෙනි ශ්‍රේණියට ඇතුළත් කරගත්තට පස්සේ මාසික 57550ක් වශයෙන් වැටුප ලබා ගන්න පුළුවන්. හරි, ඊළඟට දෙවන ශ්‍රේණිය, පළවෙනි ශ්‍රේණිය සහ විශේෂ ශ්‍රේණිය විදිහට ඔයාගේ තනතුරේ උසස් වීම ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හරි, ඊළඟට තනතුරේ සේවා කොන්දේසි ගැන කතා කරොත්, දීතලා මැනුම් හා සිතියම් ගත කිරීමේ ආයතනය මගින් පවත්වන දෙවසරක න්‍යායාත්මක සහ ප්‍රායෝගික පුහුණුව ඔයා ලබා ගන්න ඕන. පාඨමාලාව අවසානයේ විභාගයෙන් සමත් වීමෙන් පස්සේ ඔයා ශ්‍රී ලංකා තාක්ෂණ සේවයේ තුන්වෙනි ශ්‍රේණියේ සිතියම් තාක්ෂණ නිලධාරී තනතුරට පදවා ගන්නවා. ඒ වගේම මේ තනතුර ස්ථීර සහ විශ්‍රාම වැටුප් සහිත තනතුරක්. එවගේම තුන්වෙනි ශ්‍රේණියේ සිතියම් තාක්ෂණ නිලධාරී තනතුරට පත් වුණාට පස්සේ වසර 3ක පරිවාස කාලයකට යටත් වෙන්න වෙනවා. එවගේම මේ තනතුර සඳහා තෝරා ගන්න ලබන ආයුධම්කරුවන් දිවයිනේ ඕනෑම ප්‍රදේශයක සේවය කිරීමට සූදානම්ින් ඉන්න ඕන. හරි, ඊළඟ කරුණ නම් සාමාන්‍ය කරුණක් තියෙන්නේ. ඊළඟට රාජ්‍ය භාෂාව නොවන භාෂා මාධ්‍යකින් සේවයට බැඳුණු නිලධාරීන් නියමිත රාජ්‍ය භාෂා ප්‍රවීණතාවයේ පරිවාස කාලය තුළ ලබා ගන්න ඕන. හරි, ඊළඟට තුන්වෙනි ශ්‍රේණියේ වසර 5ක් යන කලින් ඔයාගේ සාමාන්‍ය පෙළ ඉංග්‍රීසි භාෂාව සඳහා C මට්ටමේ පාස් එකක්වත් තියෙන්න ඕන. හරි, ඊළඟට අපි මේකේ සුදුසුකම් ගැන කතා කරමු. මේකෙදී අධ්‍යාපන සුදුසුකම් විතරයි අහලා තියෙන්නේ. වෘත්තීය සුදුසුකම් ගැන අහලා නැහැ. ඒ නිසා මුලින්ම අධ්‍යාපන සුදුසුකම් විදිහට සංයුක්ත ගණිතය, භෞතික විද්‍යාව යන විෂයන් දෙක සහිතව විද්‍යා ගණිත තාක්ෂණ වේදයේ විෂය ධාරාවට අයත් විෂයන් 3කින් අපස උසස් පෙළ විභාගයේ එකවර සමත් වීම සහ මව් භාෂාව ගණිතය සහ තවත් එක් විෂයකට සම්මාන සාමර්ථ්‍යයක් සහිතව එකවර විෂයන් 6කින් අපස සාමාන්‍ය පෙළ විභාගයේ සමත් වීම තමයි මේකේ අධ්‍යාපන සුදුසුකම් විදිහට ඉල්ලලා තියෙන්නේ. හරි, ඊටු දේවල් ටික නම් සාමාන්‍යයෙන් අහන දේවල් ටිකම ශ්‍රී ලංකාවේ ඕනෑම ප්‍රදේශයක සේවය කිරීමටත් තනතුරේ රාජකාරී ඉටු කිරීම සඳහා ප්‍රමාණවත් ශාරීරික සහ මානසික යෝග්‍යතාවකින් යුක්ත වෙන්න ඕන. ඒ වගේම ශ්‍රී ලාංකික පුරවැසියෙක් වෙන්න ඕන. විශිෂ්ට චරිතයකින් යුක්ත වෙන්න ඕන. ආගමික නිකායක පැවිදිවරයෙක්ට මේ සඳහා ආයුධම් කිරීමේ හැකියාව ලැබෙන්නේ නැහැ. ආයුධම්පත් කෙඳවන අවසාන දිනට සියලුම ආකාරයෙන් ඔයාගේ සුදුසුකම් සම්පූර්ණ කරලා තියෙන්න ඕන කියන එක තමයි අවසන් කරන්න තියෙන්නේ. හරි, ඊළඟට අපි වයස් සීමාව බලමු. අවම සීමාව විදිහට තියෙන්නේ අවුරුදු 18ට නොඅඩු සහ උපරිම සීමාව අවුරුදු 30ට නොවැඩි වෙන්න ඕනේ. ඊළඟට අපි බඳවා ගැනීමේ ක්‍රමවේදය ගැන කතා කරමු. මේ සඳහා බඳවා ගැනීම සිදු කරන්නේ ලිඛිත සහ සම්මුඛ පරීක්ෂණයක් පැවැත්වීම මගින්. මේ ලිඛිත පරීක්ෂණය විෂයන් දෙකකින් යුක්ත වෙනවා.
බුද්ධි පරීක්ෂණය සහ විෂයානුබද්ධ තාක්ෂණික පරීක්ෂණය වශයෙන්. හරි මුලින්ම අපි බුද්ධි පරීක්ෂණය ගැන කතා කරොත් සිතීමේ තර්කානුකූල හැකියාවත් විශ්ලේෂණ හැකියාවත් මනින්න තමයි මේකේ ප්‍රශ්න ඇතුළත් කරලා තියෙන්නේ. හරි විෂයානුබද්ධ තාක්ෂණික පරීක්ෂණය යටතේ බීජගණිතය, ත්‍රිකෝණමිතිය, සංඛ්‍යානය, ආලෝකය හා ප්‍රකාශ විද්‍යාව, නිව්ටන් යාන්ත්‍රික විද්‍යාව, භූගෝල විද්‍යාව, වනවස්තුවල කෝණික දෘෂ්ටිය සහ ප්‍රක්ෂේපණ ව්‍යුත්පන්න කිරීම ඇතුළත් වෙනවා. හරි ඊළඟට සම්මුඛ පරීක්ෂණය ගැන කතා කරමු. මෙතනදී පැහැදිලිව සඳහන් කරලා තියෙනවා සම්මුඛ පරීක්ෂණය සඳහා ලකුණු ලබා දීමක් සිදු කරන්නේ නැහැ කියලා. හරි ඊළඟට සඳහන් කරලා තියෙනවා කොහොමද තුන්වෙනි ශ්‍රේණිය සඳහා බඳවා ගැනීම සිදු කරන්න කියලා. ඒ සඳහා දියදලාව මැනුම් හා සිතියම් ගත කිරීමේ ආයතනය මගින් පවත්වන දෙවසරක තාක්ෂණික ශිල්පී ඩිප්ලෝමා පාඨමාලාව අවසන් කිරීමෙන් පසුව පවත්වන ලබන විභාගයෙන් සමත් බවට නිකුත් කරන සහතිකය මගින් තුන්වෙනි ශ්‍රේණියට බඳවා ගැනීම සිදු කරනවා. විභාගය සමත් වෙන්න අපොහොසත් වෙන අයදුම්කරුවන්ට තවදුරටත් මාස 6ක් දක්වා පුහුණු කාලය දීර්ඝ කර ගැනීමේ හැකියාව තියෙනවා කියලා මේක සඳහන් කරලා තියෙනවා. හරි ඊළඟට අපි කතා කරමු ආයදුම් පත්‍ර සකස් කිරීම සහ සම්පූර්ණ කිරීම. හරි මේකෙදී ආයදුම් පත්‍රය සකස් කරන්න ඕන විදිහ කොහොමද කියන එක පළවෙනි පිටුවට එන්න ඕන මොනවද, දෙවෙනි පිටුවට එන්න ඕන මොනවද සහ තුන්වෙනි පිටුවට ඇතුළත් වෙන්න ඕන මොනවද කියන එක වශයෙන් නිවැරදිව මේකේ සඳහන් කරලා තියෙනවා. ඒ නිසා වෙනත් ආකෘති වලට තියෙන ඇප්ලිකේෂන් මගින් ආයදුම් කරන්න එපා. ඔයාගේ ආයදුම් පත්‍රය රිජෙක්ට් වීමේ හැකියාව තියෙන නිසා. හරි මම මේ ගැන විශේෂයෙන් කියන්න හිතුවේ මම දැක්කා මේ ගැන විස්තර හොයද්දී විවිධ වෙබ් අඩවිවල විවිධ ඉල්ලුම් පත්‍ර තියෙනවා. ඒ කියන්නේ මේ ෆෝමැට් එකට අදාළ නොවන ඉල්ලුම් පත්‍ර. ඒ නිසා අනිවාර්යෙන් ඔයා ආයදුම් කරනවා නම් ඒ ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. හරිවා මේ ආයදුම් පත්‍ර ලබා ගන්න rajayejobs.com එකෙන් නම් ඔයාට ඒ ගැන කිසිම ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. මොකද අපි විශේෂ සැලකිල්ලක් දක්වලා තමයි මේ ආයදුම් පත්‍ර සකස් කිරීම සිදු කරන්නේ. හරි ඊළඟට මෙතනදී කියලා තියෙනවා ඔයා ඉල්ලුම් පත්‍රය පුරවගන්න ඕන ඔයා ඉල්ලුම් කරන භාෂා මාධ්‍යෙන්ම පමණයි කියලා. ඒක පස්සේ වෙනස් කරන්න දෙන්නෙත් නැහැ කියලා මේකේ පැහැදිලිවම සඳහන් කරලා තියෙනවා. හරි ඊළඟට සිංහල සහ දෙමළ භාෂාවෙන් ඉදිරිපත් කරන ආයදුම් පත්‍රවල ශීර්ෂයේ සඳහන් විභාගයේ නම එම භාෂාවට අමතරව ඉංග්‍රීසි භාෂාවෙන්ද සඳහන් කිරීම අවශ්‍ය වෙනවා කියලා මේකේ සඳහන් කරලා තියෙනවා. හරි මේ කරුණ සම්පූර්ණ වෙන විදිහට තමයි අපි අපේ ආයදුම් පත්‍රය සකස් කරලා තියෙන්නේ. හරි ඊළඟට තියෙන අත්සන සහතික කරන්න අපි ඒකත් අපේ ආයදුම් පත්‍රය ඇතුළත් කරලා තියෙනවා. හරි ඊළඟට ප්‍රවේශ පත්‍ර නිකුත් කිරීම ගැන තියෙන්නේ. ඔයා නිවැරදිවම ආයදුම් පත්‍රය යොමු කරගත්තට පස්සේ ඔයාට විභාගය සඳහා පෙනී සිටීමට අවශ්‍ය ප්‍රවේශ පත්‍රය නිකුත් කරන බවට මේකේ සඳහන් කරලා තියෙනවා. හරි මේ විභාගය සඳහා රුපියල් 800ක විභාග ගාස්තුවක් අය කරනවා. මේ විභාග ගාස්තුව ගෙවලා ඒ අදාළ රෙසිට් පතත් ආයදුම් පත්‍රය සමග අමුණා යැවීම අවශ්‍ය වෙනවා. හරි ඊළඟට ආයදුම් පත්‍ර යොමු කිරීම ගැන කතා කරමු. මේ තනතුර සඳහා ආයදුම් කිරීමට තියෙන අවසාන දිනය තියෙන්නේ 2024 1/29 වෙනිදා. ඔයා මේ දිනේට පස්සේ නම් මේ වීඩියෝ එක බලන්නේ. ඔයා කමෙන්ට් එකක් දාලා අහන්න මේ දිනේ දීර්ඝ වුණාද නැද්ද කියන එක ගැන. සර්වේයර් ජෙනරාල් විභාග අංශය මිනින්දෝරු දෙපාර්තමේන්තුව අංක 150 නාරාහෙම්පිට කොළඹ 5 කියන ලිපිනයට තමයි ඔයාගේ ආයදුම් පත්‍රය එවීමට අවශ්‍ය වෙන්නේ. ඒවගේම දැනට රාජ්‍ය සේවයේ ඉන්න කෙනෙක් නම් තම ආයතන ප්‍රධානියා මගින් මේ ආයදුම් පත්‍රය ඉදිරිපත් කරන්න ඕනේ. ආයදුම් පත්‍රය දාලා එවන ලියුම් කවරේ වම්පස් ඉහළ කෙළවරේ සිතියම් තාක්ෂණ නිලධාරී තනතුරෙහි පුහුණු කිරීමේ ශ්‍රේණියට බඳවා ගැනීම විවෘත පදනම කියලා අනිවාර්යෙන් සටහන් කරන්න. හරි මේ විදිහට තමයි සිතියම් තාක්ෂණ නිලධාරී කියන තනතුරට ආයදුම් පත්‍රය යොමු කරන්නේ. ආයදුම් පත්‍ර ලබා ගන්න www.rajayejobs.com එකට එන්න. ඔයාලට Google එකේ Rajayejobs කියලා සර්ච් කරගන්නත් පුළුවන්. ඒ වගේම මම මේ link description එකේ දාලා තියන්නම්. හරි. ඔයා මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ සංචාරක හා ඉඩම් අමාත්‍යාංශය කියලා post එකක් ඇති. අන්න ක්ලික් කරගන්න. හරි ඊළඟට ඔයාලට මේ වගේ page එකක් display වෙයි. මේ page එකේ පහළට ගියාට පස්සේ පහළ තියෙනවා full details කියලා බටන් එකක්. අන්න ඒකේ ඔයාලට මේ සම්පූර්ණ රැකියාව විස්තරය කියව ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඊට පහළින් ඇප්ලිකේෂන් කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒ බටන් එක ක්ලික් කරගෙන ඔයාලට ඔයාගේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඊට පහළින් WhatsApp බටන් එක තියෙනවා. WhatsApp බටන් එක ක්ලික් කරලා අපේ WhatsApp group එකට join වෙන්න කියලා ආරාධනා කරනවා. මේ වීඩියෝ එකට වැදගත් වුණා නම් like එකක් දාන්න. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් comment එකක් දාන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්න, bell icon එක press කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.